ආයුබෝවන් සියලු දෙනාට වෙනදා වගේ ඔයාලා අදත් මේ එකතු වෙලා ඉන්නේ වටඩිලා YouTube channel එකත් එක්ක. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි තමන්ගේ Google account එකේ නම් වෙනස් කරගන්නේ කොහොමද කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි බලමු ඔයාගේ Gmail එකේ නම් වෙනස් කරගන්නේ කොහොමද කියලා. තාමත් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට යටතේ තියෙන bell icon එක click කරන්න. එතකොට අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක ගෙන්න ගන්න පුළුවන්. හරි මේ විදිහට වගේ Gmail එකේ නම් වෙනස් කරගන්න නම් ඔයා මේ වෙනකොටත් වගේ ෆෝන් එකේ Gmail එකට log වෙලා තමයි ඉන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් හැමෝම වගේ Gmail එක ෆෝන් එකට add කරලා තියෙන නිසා login වෙලා තමයි ඉන්නේ. ඔයාගේ ෆෝන් එකෙත් ඇති Gmail කියලා app එකක්. සාමාන්‍යයෙන් මේක හැම ෆෝන් එකකටම එනවා. ඔයා මේ Gmail කියන app එක හරහා login වෙලා නැත්තම් ඔයා web browser එකකින් මේ වැඩේ කරනවා නම් ඒකෙන් කරද්දි වෙන්නේ මම මේ කියලා දෙන විදිහටම තමයි. මම දැන් මේ විදිහට Gmail app එක open කරගෙන තියෙන්නේ. ඉතින් මේකේ දකුණු පැත්තේ උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් profile icon එක. එතන තමයි ඔයාගේ mail එකට add කරලා තියෙන ෆොටෝ එක පෙන්වන්නේ. ෆොටෝ එකක් නැත්තම් මේ විදිහට ඉංග්‍රීසි අකුරක් පෙන්නයි. මේක උඩ click කරන්න. ඊට පස්සේ ඔයා මේකට add කරලා තියෙන Gmail එක බලා ගන්න පුළුවන්. ඔයා තවත් Gmail මේකට add කරලා තියෙනවා නම් ඒ ටිකත් ඔයාලට පහලින් බලා ගන්න පුළුවන් වෙයි. දැන් ඔයාලට මෙතනින් නම් වෙනස් කරගන්න ඕනේ mail එක තෝරගන්න. මම මේ උඩින්ම තියෙන mail එකේ තමයි නම් වෙනස් කරන්න හදන්නේ. හරි දැන් ඔයා මෙතන පහළ තියෙන manage your Google account කියන තැන click කරන්න. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට page එකක් ඔයාලට open වෙයි. අපි දැන් මේකේ home tab එකේ තමයි ඉන්නේ. අපි මෙතන personal info කියන tab එකට තමයි යන්න ඕනේ. ඔයා මෙතන personal info කියන tab එක උඩ click කරන්න. හරි දැන් මෙතන පහළට ඇති බලා ගන්න පුළුවන් මැද හරියට වෙන name කියලා අපේ නම තියෙනවා. මෙන්න මේක උඩ එකපාරක් touch කරගන්න. හරි දැන් මෙතන ඔයාලට කැමති විදිහට නම වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයා කරන්න ඕනේ first name last name දීලා මෙතන පහළ තියෙන save button එක click කරගන්න. එතකොට ඔයාලට Google account එකේ නම වෙනස් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා Gmail app එක හරහා නැතුව web browser එකක් හරහා කරනවා නම් ඒකෙන් කරන්නේත් මේ විදිහටම තමයි. ඉතින් මේ විදිහට තමයි ඔයා පාවිච්චි කරන email එකේ නම වෙනස් කරගන්නේ. මං හිතනවා ගොඩක් අයට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ එක like එකක් දාලා අනිත් අයට දැනගන්න වීඩියෝ එක share කරගෙන යන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.